මම දකින්නේ මේ තාමත්ම වැදගත් වේදිකාවක්. මෙතන මේ සාදුරුවරුන්ගේ කතා කරපු කරුණුවලට මං ආයි මේ මගේ තත්ත්වය එතන ඉදිරිපත් කරලා යන්න මේ සූදානම් වෙන්නේ නෑ. නමුත් අද මම කොළඹ ටෙලිග්‍රාෆ් මේකේ බැලුවා. ඒකෙනුත් ජහන් පෙරේරා සහෝදරයා කියලා තියෙන මාතෘකාව පොලිටිකල් සොලූෂන් ඉස් මිසින් පාර්ට් ඔෆ් රීකන්සිලියේෂන්. සෝ ඉට්ස් වර්බටිව් නව්. අද අපි මේ කතා වෙන මේ මාතෘකාවම තමයි එතුමා ඉදිරිපත් කරලා තියෙන්නේ. මම පොඩි මේවකක් කියන්නම්. මෙතන අර සහෝදරයා හිටියා ඉදිරිපත් කරනු ඉදිරිපත් කරපු කාරණාව ගැන. මම උතුරේ, මගේ ගම පෙල්ලිපලයි. සෝ දැට් ඉස් දි ටුවර්ඩ්ස් ද එන්ඩ් ඔෆ් කාංකෙස් සොන්තුරයි කියන අර චන්ද කොට්ටාසය තමයි මගේ චන්ද කොට්ටාසය. දැන් මගේ තැන ඉඳන් බැලුවොත් එහෙම පයිට්ටි කියලා තිස්ස රජමහා විහාරය කියලා ඕගොල්ලෝ දැන් හඳුන්වන ඒ විහාර ඉදිකරපු දේ ගැන පොඩි මේ කියන්නේ ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. එතකොට මේ කංකෙස් සොන්තුරේ තයිට්ටි කියන්නේ මගේ ගමේ ඉඳලා කිලෝමීටර් එකමාරක දුරක තියෙන මගේ තාත්තා උපදිසාපති වෙලා හිටියා ඒ අව මේ කංක මේ ඩිවිෂනල් සෙක්රටරි වැලි නෝත්. එතකොට මගේ උපන්කම් ගම. දැන් මෙතෙන්දී මම වට්ස්ඇප් එකෙන් පොඩි මේ පින්තූරයක් පෙන්නන්නම්. යුද හමුදාවේ වෙබ්සයිට් එකට ගිහින් army.lk කියලා අර මේ වෙබ්සයිට් එකෙන් බැලුවොත් එහෙම අපිට ඒ තිස්ස රජමහා විහාරය දැන් මට කුරුන්දු මල ඒ වැඩකුණාරිය ඔය උතුරු නැගෙනගෙන තියෙන ප්‍රශ්න ගැන ඉතාමත්ම ගැඹුරෙන් මට සාකච්ඡා කරන්න පුළුවන්. නමුත් මම කෙටියෙන් මේක ඉවර කරන්න. දැන් දැනට තියෙන දැන් මේ අවුරුදු 15ක් දැන් අපි ගත කරලා ඉවරයි. තාම මේකට විසඳුමක් හොයලාද කියන ප්‍රශ්නයට තමයි. දැන් මේක බැලුවොත් එහෙම මේ ජෙෆ් මේ හමුදා වෙබ්සයිට් එක army.lk ඒකේ දැන් මේ තිස්ස මහා විහාරයට නාම පවරුව ඒ කියන්නේ නේම් බෝඩ් එකක් ගහලා තියෙනවා. ඓතිහාසික තිස්ස රජමහා විහාරය කංකසන්තුරේ historic තිස්ස රජමහා විහාරය කියලා මේ හමුදාවේ තියෙන වෙබ්සයිට් එකේ දාපු නේම් බෝඩ් එක. නමුත් මම මේ ප්‍රදේශයේ කෙනෙක් හැටියට මමත් මේ උද්ඝෝෂණයට සහභාගී වුණා. මේ අපි පළවෙනි දවස උද්ඝෝෂණය කරපු ඒ දොරටුවයි ඉදිරිපිට නේම් බෝඩ් එක ඉදිරිපිට උද්ඝෝෂණය කරපු මේ නේම් බෝඩ් එක දැන් තියෙන නේම් බෝඩ් එක ශ්‍රී ලංකා යුද හමුදා දායකත්වයේ පවත්වාගෙන යන ලබන කංකෙස් සොන්තුරේ ඓතිහාසික තිස්ස රජමහා විහාරය කියලා තමයි මේ දැනට තියෙන නේම් බෝඩ් එක තියෙන්නේ. එතකොට දැන් මෙතන අපි ටිකක් ගැඹුරේ මේ ප්‍රශ්නේ විතරක් කතා කරලා මම මගේ මේ මේ ඉදිරි මේ සබ්මිෂන් එක මම ඉවර කරන්න. දැන් මෙතෙන්දී 1950 ගණන් වල කංකසුන්තර සිමෙන්ට් ෆැක්ටරි එකේ වැඩ කරපු සිංහල ජනතාව ඒ කියන්නේ ඒක රැකියාව කරපු බෞද්ධ ජනතාවට පර්චස් ඒ කියන්නේ ලාචම්ස් 10ක් කියලා කිව්වොත් පර්චස් 100ක් විතර ඉඩම් ප්‍රමාණය ඒ කියන්නේ විහාරයක් හදලා තිබ්බා. ඒ විහාරය කොහොම හරි කලින් කල මේ යුද්ධය නිසාම ඔය ආයුධ සන්නද්ධ අරගලය මතින් ඒ විහාරය මේ කැඩිලා විනාශ වුණා. ඊට පස්සේ අවුරුදු 30 ගණන් ඒ කියන්නේ 33ක් මට මතක හැටියට ඒ ජනතාව පදිංචියට නැවත පදිංචියට ගියේ නැහැ. 1990 90 දශකයේ මුල් පටන් ආරම්භයේදීම එතනින් අවතැංගු මේ ජනතාව නැවත පදිංචියට ගිය අවුරුදු 35කින් පස්සේ. එතකොට දැන් මේ ඒ ඉඩම තාම තියෙනවා. ඒමම තියෙනවා. ඔප්පුව පිටින් තියෙනවා කියලා කියනවා. ඔප්පුව පිටින් තියෙනවා නම් දැන් මේගොල්ලෝ අත්පත් කරගෙන මේ හදලා තියෙන ශ්‍රී ලංකා යුද හමුදා විසින් පවත්වාගෙන යන නද මේ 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 තිස්ස රජමහා විහාරය සාමාන්‍යයෙන් ඔගොල්ලෝ දන්නවා අපි ගෙයක් ඉදි කරනවා නම් බිල්ඩින් ඇප්‍රූවල් එක ඕනේ. ඉඩමේ ඔප්පුව අවශ්‍යයි. මේව සියලුම අපිට ඉදිරිපත් කරලා තමයි ඉඩමක යම් කිසි දෙයක් හදන්න පුළුවන්. නමුත් මේක හදලා තියෙන්නේ වාසනාවකට හෝ අවාසනාවකට
මොරොට්ටුව කඩ්ඩුබෙත්ත විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරුන් දෙන්නෙක් තමයි මේකට ඉංජිනේරු පැත්තෙන් දායකත්වය දීලා තියෙන්නේ. ඒගොල්ලන්ට බේසික් නොලෙජ් එකක් තියෙනවා නම් මම නීතිඥ කෙනෙක් මට කියන්න පුළුවන් සාමාන්‍යයෙන් හදන්න කිව්වා කියලා කියපු පළියට මේ හදෙන්නේ නැහැ ඒක. හදන්න බෑ. නීතිය ලංකාවේ තියෙන නීතියන්. ලංකාවේ තියෙන මේ සිවිල් නීතියන්. හරි දැන් ওই හමුදාව දැන් අත්පත් කරගෙන තියෙනවා ලාච්ඡම්ස් 150 පර්චස් කියලා බැලුවොත් එමේ 1500. පවුල් 15ක ඔප්පු දිනවා. උල්ලොප්පු ඒ ප්‍රයිවේට් පුද්ගලික ඉඩම්. අත්පත් කරගෙන දැන් ওই ඔක හැදුවේ 1900 ගණන් වල නෙමෙයි. මේ නැවත හැදුවේ ওই ඉඩම් අත්පත් කරගෙන අහිංසක මිනිසුන්ගේ යුද්ධයෙන් තැලීලා අවුරුදු 35ක් විතර යන්න හම්බුන්නේ ගිහින් බලනකොට හදලා ඉවරයි මේ ඉංජිනේරවරු මහාචාර්යවරුන් මෙහි ඉඳලා ගිහින් හමුදාවට ඕක හදලා දීලා ඉවරයි. යුද හමුදාව බෞද්ධාගමේ කට්ටිය වදිනවා කියන එක අපිට ප්‍රශ්නයක් නෑ. නමුත් මෙතන මේ ආයුධ සංගද්ද අරගලයේ ඉවර වුණාට යුද්ධය ඉවරද කියලා කිව්වොත් නෑ. මේක සිවිල් යුද්ධයක් තව. මේ සිවිල් යුද්ධය ආයුධ විතින් ආයුධ වලින් පමණක් කරන යුද්ධයක් නෙමෙයි. ඒක නිසා දැන් ওই මේ සහෝදරයා කිව්වා ওই ආකියොලොජිකල් සයිට්. මම ඔන්න මං ෆෝන් එකේ තියෙනවා HCP Bell. He was the first commissioner general for the archaeological department. Formation of the department was in 1892. මුලින්ම ලංකාවේ මේ ডিপার্টমেন্ট එක හැදෙන්නේ ප්‍රාදවිත් ප්‍රාවිද්‍යා ডিপার্টমেন্ট එක හැදෙන්නේ එතුමා තමයි එතන ආයතනයේ ප්‍රධානියෙක් හැටියට ඉන්නවා 1905 එයාගේ අර මොනවද report එක ඒක is in public domain anyone can have access to that ඔයි කුරුන්දුරු මලේ කියලා දැන් නාලුතෙන් එකක් දෙමළ බෞද්ධයෝ කියලා මම හිතන්නේ සෑහෙන දුරට උගලන් සතු ඇති මේ පොත් ලියපු කට්ටිය පන්සලක් තිබුණු පලියටම උතුන නැගෙනහිරේ ඒක සිංහල බෞද්ධයෝ හිටියා කියලා පදනමින් අපි මේක ඉස්සරහට ගෙනියන්න හදනවා නම් මම හිතන්නේ දේවදූතයන්ට ඒ ශ්‍රිත තුංග ජයසූර්ය මහත්තයා කිව්වා වගේ මේක ඉවර කරන්න බෑ. right so ඒ 1905 HCP Bell අධිරාජ්‍යවාදීන්ගේ ඉංග්‍රීෂ් කාර්යයේ කාලයේදී අපි අරන් බැලුවොත් එහෙම ඒ කුරුන්තුරුමලේ විහාරයේ සයිබර් ටෙම්පල්ස් එවිඩන්ස් ඒ කියන්නේ එයාගේ එවිඩන්ස් ටික ඉදිරිපත් කරලා තියෙනවා. එයා මේක කොහෙන්ද කාගේද Hindu සයිබයිට්ස් ලාගේද බෞද්ධයන්ගේද කියලා නිගමනයට ඇවිල්ලා නැහැ. ෆැක්ස් ටික රිවීල් කරලා තියෙනවා. හෙලිදරව් කරලා තියෙනවා ෆැක්ස් ටික. ඒක අරන් බැලුවොත් එහෙම අපිට තේරෙනවා. දැන් ඒතුමා කිව්වා වගේම තමයි මම කියන්නේ. මේ උතුරු නැගෙනහිර හිරේ නැත්තම් ලංකා සිටියමේ දිහා බලලා මේකේ ලංකාවට මුලින්ම ආවේ කවුද? දෙවනුවට ආවේ කවුද? මුලින්ම අපේකහාට මේ කියන්නේ අයිතින් මේ තියෙනවා ඊට පස්සේ ආපු අයට ඉතින් අයිතින් ටිකක් අඩුයි කියන පදනම් මුඩ අපි මේව කරන මේ සෙල්ලම් උතනිනුත් කියන්නේ විවාද තියෙනවා. ඉතින් දෙමළ මහාචාර්යවරුන්ගෙන් ඇහුවොත් ඒගොල්ලෝ කියනවා ඉතින් මුලින් ආවේ මේ දෙමළ මිනිස්සු. සිංහල මහාචාර්යවරුන්ගේ ඉතිහාසය දිහා බැලුවොත් එහෙම ඉතින් කියනවා සිංහල මිනිස්සු මුලින්ම ආවයි කියලා. මේ ප්‍රශ්නේ නෙමෙයි අපි දැන් මෙතන කතා කරන්න ඕන වෙලා තියෙන්නේ. මේ ප්‍රශ්නේ අපි ප්‍රායෝගිකව මේක විසඳගන්න පුළුවන්ද? එතුමා කිව්වා බිලියන 200ක් යුද්ධය වීදම් කරලා මේ රටේ ඉන්න තව මිනිස් කොටසක් හරි ඉඩම හරි නැති කරලා හරි අල්ලගන්න. අපිට IMF එකට තියෙන ණය කොච්චර ප්‍රමාණයද? 7 billion. For over a period of 33 years, we had spent about $200 billion on this yuddha. Yuddha kaathe kada kare? That is the fundamental thing that we had to think of. එතකොට හම්බන්තොටේ චීනියට දෙන්න පුළුවන් නම් මේ වරාය චීනියට දෙන්න පුළුවන් නම් මේ පොළවෙම ඇති වෙච්ච මම හිතන්නේ මම විශ්වාස කරනවා මේ පොළවේ ඇති වෙච්ච පුරවැසි හැටියට භාෂා දෙකක් නිසා ඒ භාෂා අයිතින් ඇතුළු ඒ ස්වයන්තිර්ණ අයිතිය ගැන අපි තව ඉතාමත් ගැඹුරින් කතා කරන්න පුළුවන්.
සෝ ඒ ස්වන්තිීන අයිති සම්බන්ධයෙන් මට කරුණු ඉදිරිපත් කරන්න බැරිද. මං කොඩි කාරණයක් එක මගේ ප්‍රශ්නයවර කරන්න. අර කැඩ බෙදුවයි කියලා ත්‍රිකුණා මලේ අල්ලගත්තේ මගේ හිතවත් හොඳම මම ගෙදරගින් කාලදීන. අපි දාටවෙනිදා මේ යුද්ධයෙන් තැලිච්ච මිනිස්සු සීපත් කරල කැඩ හදනවා. අනිද්දා යුද ජයත්‍රාණය සම්බන්ධය කරහා මේ රජය විසින් කරනදේ. එතැන් මේ අප කාරණය පොලිසිය විසින් ඉදිරිපත් කරපු කාරණය ඉතාමත්ම වැදග. ICCPR කියන්නේ ඔබතුමන්ලා සියලු දෙනාම දන්න ආකාරයේ International Cabinet on Civil and Political Rights. දෙන් අපි පහනක් පත්තු කරනවන කොහරි මනිච්ච දැන් ජපියකට නෑම ජපයේ වීරයෝ ඒ වීරෙන්ට ඕන එකක් මේ රටේ කරන්න පුළුවන් නීතිය ලංකාවේ නීතිය. නමුත් එතන නැතිච්ච කොටි සංවිධාන ආයුද සන්නද්ධක පුරවැසියාවිල්ල දෙමළ කොටසෙම ඒ දේශපාලනයෙන් ආවද කොහෙන් ආවද කියන ප්‍රශ්න නෙමෙයි මැරිලා මැරිච්ච මිනිහ දැන් කියනවා මගේ සිංහල සහෝදරයෝ කියනවා දෙමළ මිනිස්සුන්ගේ විශ්වාස කරන්න පුළුවන් දෙන්නෙක්ලු එක්කෙනෙක් ඇවිල්ලා ෆොටෝ එක එල්ලෙන එක අනිත් එක මැරිච්ච මිනිහ මැරිච්ච මිනිහයි ෆොටෝ හැරෙන්න වෙන කිසි කෙනෙක්ව ඒක නිකන් මේ කියමනට නිකන් යාළුකමට කියලා බෙදා හදා ගන්න දේවල්. එනිස් ඒ වගේ දැන් ICCPR එක යටතේ නඩුව පවර්ලා තියෙනවා. පොලිසියෙන් ඇහුවම පොලිසිය කියනවා උඹලා මෙහෙ කැඳ බෙදුවාම දකුණේ මිනිස්සු සංසුන් වෙනවා. ඒගොල්ලෝ කොළප්පන් වෙනවා. ඒක නිසා උඹලා අර දකුණේ ඉන්න සිංහල ජනයාගේ අයිතීන් වලට විරුද්ධව කටයුතු කරන්න බෑ මේ රටේ. ICCPR මම දැක්කින්නේ මේ ලෝකයේ තියෙන ඉන්ටර්ප්‍රිටේෂන් එකක්. මේම ඉන්ටර්ප්‍රිටේෂන් එකක් තියෙද කියලා. සරත්යෙන් සිල්වා මහත්තයා නම් වෙනම මම මාතෘකාවක් කතා කරන්න වෙනවා මට. උතුරු නැගෙනහිර ඉන්ඩෝ ලංකා පැක්ට් එක හරහා ආපු එකක් ලීගල් ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙනවා නම් ඒකට ක්‍රමයක් කියලා. අද එතුමාට පුළුවන් නම් විමල් වීරවංශත් එක්ක වාඩි වෙන්න එයාගේ දේශපාලනයේ මතය ගැනත් ඒ තීන්දුව ගැනත් අපිට විවේචනය කරන්න පුළුවන්. හරි එතුමාට විවේචනය කරන්නේ අපි කියන්නේ එතුමාට ඒ වයස්කමක් තිබ්බා කියන ප්‍රශ්නේ අපි ඔහුල දන්නවනේ. හේ හෙජින් හම්බන්තොට නඩුවට මොනවද කිව්වේ? මම නැත්තම් මෙයා ජනාධිපති නෑ. මම හරි තීන්දුවක් දුන්නොත් මහින් දුන්නා නම් මහින්ද රාජපක්ෂයා නෑ. මොහන් පීරිස් මහත්මයා මොකද කිව්වේ? මම ඕනෑම තීන්දුවක් ඔබතුමන්ලාට දෙන්න මාව නිරපාරින්න බෑ. මාව එජෙක් කරන්න බෑ. එපා. මාව අර ශ්‍රාණි බණ්ඩාරනායක මැතිණිය පිටගම පිටමන් කරා වගේ පිටමන් කරන්න බෑ කියලා මේ වගේ සිහින ලෝකයෙන් සංසාර වෙලා තමයි අපි මේ ප්‍රශ්නෙට විසඳුම හොයන්නේ. ඒක නිසා මම හිතන්නේ මෙතන මෙහෙම මේ කීපේ ගණනගෙන මට ප්‍රශ්නයක් නැහැ. සුළු පිරිසක් කීප දෙනෙක් වුණාට ඉතාමත්ම වැදගත් මේ සාකච්ඡාවක්. අපි මේක ඉස්සරහට ගෙනියන්නේ කොහොමද කියලා අපි බලන්න ඕනේ. දැන් මෙතන ජහන් පෙරේරා සහෝදරයා කියන මාතෘකාව මම හිතන්නේ ඉතාමත්ම වැදගත්. මේ ජන සංහාරයක් වුණාද සමූල ඝාතනයක් වුණාද කියන එක නෙමේ ප්‍රශ්නය. මෙතනවත් මේ ආණ්ඩුව සූදානම් වෙනවා නම් දෙමළ මිනිසුන්ට සියම් තීරණ අයිතිය පිළිඅරගෙන අපිට ඉස්සරහට යන්න පුළුවන්. නැත්තම් දැන් මෙතන එතුමාගේ අර කලඹ ටෙලිග්‍රාෆ් එකෙන් ගිහින් බලන්න. ඇත්ත කතාව එයා කියලා තියෙනවා. කැනඩාව ඇමරිකාව දැන් කැනඩාවේ ඉන්නවා දෙමළ ජනතාවගේ මේ කවුන්ට් කරලා බැලුවොත් එහෙම 4.5 lakhs. In UK 300,000. 3 lakhs. In Australia 2.5 lakhs. Europeans ඔක්කොම ගත්තොත් 107ක්. ওই වගේ 115කට වැඩි මිනිස්සු එහෙ ඒ රටවල් වල නියෝජනය කරනවා. මේ ඩයස්පෝරා මෙහෙ ඉන්න නේද කියන්නේ නිරපාරේපා. දැන් මෙතන ICC එකට දැන් ඊයේ පෙරේදා ආවා කවුද මේ සෙක්‍රටරි ජෙනරල්. එතුමාත් හිටියා. මම ඇත්තටම මේ වේදිකාවට එන්නේ ශ්‍රීනාත් පෙරේරා සහෝදරයා ශ්‍රී තුංග ජයසූරිය මං හොඳටම ඒ හුලුත් එක්ක මේ සම්බන්ධව කතා කරලා තියෙන නිසා ඇත්තටම මේ වගේ මාතෘකාවක් ඉතාමත්ම වැදගත්. සමූල ඝාතනයක් උණයි කියන පදනම් උඩ මේ ක්‍රියා කරන මේ ක්‍රියා කාර්යත්වය අපි සතුව තියෙනවා ඩයස්පොරා පැත්තේ. මේක මේ දකුණේ ඉන්න නායකයෝ දැනගෙන තමයි මේක ඉස්සරහට අරයන්නේ. ඒක නිසා මේ ලංකාව අපි සතුව තියෙනවද නැත්තම් අපි මේ රට පාවා දීලා තවත් රටකට මේ කියන්නේ අධිරාජ්‍යවාදී වගේ කරා වගේ තවත් රටකට යටත් වෙලා ඉන්නවද
ශාන්තිර්ණ අයිතිය කියල මේ කියන්නේ එතුමා කිව්ව වගේ එක කොටසකට ජනවාර්ගික කියන්නේ ලෙනින්ගේ තියරිය කැනුව බලොත් ජනවාර්ගික that is so and it is now more relatively nation කියන පදනමක් That is so. ඒක දැන් ඉතාල ගොඩාක් මේ දුරට ඇවිත් තියෙනවා. මට මෙතන ඈ මොනවද? අයියෝ ඔබතුමා බලන්න ඕන කොසෝරට කොහොමද ඇති වුණේ කියලා ICJ එකට ගිහින් බලන්න. පොඩ්ඩක් ඉන්න මං අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්නම්කෝ. ඕක නැතුව තමයි මේ සමාජයේ අපි මෙතර දුරටත් ඇවිල්ලා ස්වයං තීරණ අයිතිය කොහෙද තියෙන්නේ කියලා අහනවා නම් UN conventions 10ක් තියෙනවා. ICCPR තියෙනවා, economic and political rights, child political rights කියලා 1948 UN charter එක. charter එකේ කියලා තියෙන්නේ ස්වයං තීරණ අයිතිය උඩ තමයි දේශය බිහි වෙලා තියෙන්නේ. හරි? ඔව් කොසෝරෝ රටගෙන පොඩ්ඩක් ගිහින් බලන්න. කොසෝවෝ රට ICJ එකට ගියා. කොසෝවෝ රට ICJ එකට අරන් ගියේ තවත් රටක් ගැම්බියා කියලා රටක්. අරන් ගිහින් කොසෝවෝ ওই වගේ ප්‍රශ්නෙම තමයි මතුනේ. කොසෝවෝ යුනිලැටරල් ඩික්ලරේෂන් එකක් කරා. අපි දේශයක් අපිට මේ මේ අපි තනි රටකට අයිති වෙනවා. සර්බියන්ස් අල්බේනියන්ස් අතර තිබිච්ච ওই ප්‍රශ්නය තමයි මෙහි ICC වලටත් ගියා, ICJ වලටත් ගියා. ICJ එකේ ඔපිනියන් එකක් UN secretary general opinion එකක් இல்ல එහෙම පුළුවන් යාත්‍යන්තර නීත්‍ය සම්බන්ධයෙන් යම් කිසි ගැටලුවක් තියෙනවා නම් opinion එකක් ඉල්ල ගන්න පුළුවන් UN SG ට UN SG ඉදිරිපත් කර ICJ එකට මේ unilateral declaration Kosovo Albanians කරපු unilateral declaration ඒක යාත්‍යන්තර නීති අනුගමනය කරලද නැද්ද කියන පදනම උඩ ඉදිරිපත් කරා ඒ වගේ මට ඉතාමත් වැදගත් තීන්දුව තියෙනවා ඉදිරිපත් කරන්න පුළුවන් ICJ එකේ තීරණය තමයි උන්ට ස්වයං තීරණ අයිතිය තියෙනවා ඒ නිසා උන් කරපු යුනිලැටරල් ඩික්ලරේෂන් එක ඇවිල්ලා ජාත්‍යන්තර නීතිවලට පටහැනි නෙමෙයි යටත් ඒක පිළි අරගෙන කරපු යුනිලැටරල් ඩික්ලරේෂන් they have the right to self determination සෝ මේව දැන් මේ කොටු කරන් අපි මේකෙන් කතා කරන දේවල් නෙමෙයි. දැන් ওই ඩයස්පෝරා එක යුද්ධයෙන් විනාශ වෙලා එහෙන් ගිහිල්ලා එහෙන් අතිකරන මේ මේව දේවල් ඒව ලංකාව ඇතුළේ මේක ඉවර කරන්න නැත්නම් තීරණය කතා කරලා විසඳගන්න තිබ්බා. මම තවත් එකක් කියනවා මේ දවස්වල 6 සංශෝධනය ගෙනාවා දෙමළ මිනිසුන්ට වෙනම රටක් ඉල්ලන්න බෑ කියලා. දැන් 6 සංශෝධනය යටතේ දඬුවම දෙන්න ඕනේ කාටද පාලකයන් මේ රට දෙකට බෙදෙන්න මේ යුද්ධය හරහා ගිහින් මෙච්චර දුරට තල්ලු කරලා තියෙන මේ රටේ පාලකයෝ තමයි මේ රට බෙදෙන්න මේ කටයුතු කරලා තියෙන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව 6 සංශෝධනය යටතේ මේ මේ රට බෙදෙනවා කියලා මතය උඩ මේක මේ චාර්ජ් කරනවා නම් මුලින්ම චාර්ජ් කරන්න ඕනේ මේ පාලකයෝ ඒක නිසා අපි මේව ගැන ඉස්සරහට සාකච්ඡා කරමු මට ওই ICC ඉස්සරහා තියෙන නඩු ටිකයි අපේ මේ දේවල් කොයිතරම් කොයි මට්ටමද ඒව තියෙන්නේ කියන ඒව ගැන ඉතාම ගැඹුරෙන් මට සාකච්ඡා කරන්න පුළුවන් ස්වයං තීරණ අයිතිය ගැන නීතිය ගැන ICC ICJ කොයි පදනම් උඩද මේව මේ යන්නේ කියන එක ගැන අපි ඉස්සරහට බලමු ඒවට වේදිකාවක් ලැබෙනවා නම් අපි බලමු මම බොහොම ස්තුතියි මේ වැදගත් මේ සාකච්ඡාවකට අපිට සහභාගී වෙන්න ලැබිච්ච මේ වාසනාව